කසිප්පු වල හොදි කසාය අරක්කු වෙර හුරු දසාය. හිරගේ පෝරකය තැනුවේ මත්පැන් පානය නිසාය. කසිප්පු පෙර පෙරා බොනවා අනුන්ගේ දේ හොරා කනවා. බුදු හිමි තුන් වරක් වැඩිය රට ජාතිය ජරා වෙනවා. වැඩ පිළිවෙල ගෙදර දොරේ දුසිරිත් පිළිවෙලට ඇරේ. නාකි ගෑනු පිනුම් ගහයි මත්පැන් බොන අයගේ කරේ. කනකර උගසට බන්දා බිරිඳගේ ඉල ඇට බින්දා. මත්පැන් පානයෙන් ලැබෙයි පිරිමිකමට නම නින්දා. බල්ලන් බුර බුරන් ආවත් හපන්නේ නෑ කවදාවත්. පුරසාරම් දොඩවනවා කෙලින් ඉන්න බැරි වුවත්. කානුව ගව මඩුව ගොන්නේ ජීවිතයට පුරුදු තැන්නේ. මත්පැන් බොන උදවිය නැහැ ලෝකයේ හොඳ නරක දන්නේ. දුසිරිත් ළඟ උසස් වෙති උණු ගොඩවල් අවුස්සති. මත්පැන් බොන උදවිය ළඟ ඇත්තෙම නැහැ මිනිස් ගති. වෙරි මර ඝාතය අස්සේ ඔළුව වදී උළු අස්සේ. මිනිසා අමු තිරිසනෙකිය මත්පැන් බිව්වට පස්සේ. අරක්කු පෙර පෙරා බොනවා උඩුක්කු ළඟ නතර වෙනවා. පඩි දවසට දිග කලිසම් හතර පයින් ගෙදර යනවා. විස මත්පැන් බොන්න එපා ගිරි ගව මස් කන්න එපා. හෙළ තරුණනි සියල ඇඳුම් නොමගට අරවන්න එපා.